දෙදහස් විසිතුන වර්ෂය වෙද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් අරබයා අපේ හිත් එලෙස කඩා වැටමින් තිබියදී තවමත් අපිව 1996 ලෝක කුසලානය අප වෙත ගෙනා දුන් ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩකයින් තවමත් අපේ හිත්වල රජ යනවා අපේ හිත්වලට අභිමානය ගෙන එනවා ලෝකයේ ඉදිරියේ ඒ පුවතත් අද පත්‍රයේ තියෙනවා අපි බොහොම ආඩම්බරයෙන් ඔබට කියන්නේ ලංකාදීපේ වාර්තා කරනවා මෙලෙසින් ICCE විශිෂ්ටයන්ගේ ලේඛනයට අරවින්දද සිල්වාත් අද එලෙසයි ලංකාදීපේ වාර්තා කරන්නේ ICC විශිෂ්ටයන්ගේ නාමාවලියට අරවින්දද සිල්වා එකතු වුණයි කියන කාරණාව අන්තර්ජාතික ක්‍රිකට් සභාව ප්‍රසිද්ධ කරපු මේ වසරේ ක්‍රිකට් විශිෂ්ටතමයින්ගේ නාමාවලියට ශ්‍රී ලංකා ක්‍රීඩක අරවින්දද සිල්වාගේ නම ඇතුළත් කරලා තියෙනවායි කියන කාරණාව එලෙස අපි පත්තරෙන් සඳහන් කරද්දී ඒ විශිෂ්ටයාව මේ වෙලාවේදී අපිට දුරකථනයෙන් සම්බන්ධ කරගන්නට පුළුවන්කම ලැබී තිබෙනවා අපි ඔබව ඉතාමත්ම ගෞරව වෙන් පිළිගන්වා ස්වර්ණවාහිනී පත්තරේ වෙතට අරවින්දද සිල්වා මහත්මයාණනි අපි මුලින්ම ඔබට රට වෙනුවෙන් අපේ සුබ පැතුම් එක් කරනවා. හොඳයි අපි කැමති මුලින්ම සුබ කටයුත්තෙන් කතාබහ ආරම්භ කරන්නට පුළුවන් නම් අපිට මෙවර 2023 ICC විශිෂ්ටයන්ගේ නාමාවලියට අරවින්දද සිල්වා එකතු වී තිබෙන ප්‍රවෘත්තිය ඔබට දැනගන්නට ලැබුණේ කවදාද දැන් 14 වෙනිදාට එහි යාම සඳහා මේ සම්මානය ලබා ගැනීමට යාම සඳහා ඔබේ තිබෙන සූදානම් පිළිබඳව අපිට යමක් කියන්න. ඇත්තම මට මාසයක් විතර ඉස්සෙල්ලා තමයි දැනුවේ. සන්නල මේ සෙමි ෆයිනල් එකේ ඒක එදාට උත්සවයක් තියෙනවා කියලා මට දැනුවා මේ 13 වෙනිදා වෙනකොට ඉන්දියාවට පැමිණෙන්න කියලා. හොඳයි අපි බලාගෙන ඉන්නවා මුළු රටම අත්පොලසන් දෙනවා ඔබට 1996 ලෝක කුසලානය ගෙනා දුන් තරගාවලියේ ඔබ අවසන් මහා තරගයේ වීරයා බවට පත් වුණා ඔබ තවමත් අපේ හදවත්වල වීරයින් බවට පත් වෙලා තිබෙනවා ඒ පිළිබඳව අපි යලි යලිත් කියන්නට ඕනේ නැහැ ඒත් එක්කම ඊයේ රාත්‍රියේ වෙද්දී ICC ශ්‍රී ලංකා ක්‍රිකට් තහනම් කළා මේ පිළිබඳව පරිණත ක්‍රීඩකයෙකු වශයෙන් ඔබතුමන්ගේ අදහස අපි කැමතියි දැනගන්නට ඇත්තම ඉතාමත් කනගාටුයි මේ අද ක්‍රිකට් වල තියෙන තත්ත්වය ගැන මම හිතන්නේ මේ අවස්ථාවේ අපි ඔක්කොම එකහුවලා මේක මේ ගොඩ දාන්න අපි උත්සාහයක් ගන්න ඕනේ මම හිතන්නේ මේ එක එක්කෙනාට ඇඟිලි දික් කරලා මේ රිවෙන්ජ් ගන්න ඒ අදහස නැති කරලා මේ මේක එක පරමාර්ථයක් උඩ මේ කටයුතු කරන්න ඕනේ කියලා තමයි මගේ නම් අදහස කවදක්වත් මේ හැම එක්කෙනාටම දොස් කිය කිය අපි මේ ගමන යන්න කිව්වොත් කවදක්වත් මේක හරියන්නේ නැහැ මම හිතන්නේ මේ වෙලාවේ ඔක්කොම එකහුවෙලා ඉස්සරහා ගැන හිතලා වෙච්ච දේවල් අමතක කරලා ඔක්කොමලා එකහුවෙලා එක පරමාර්ථයක් ඇතුව දැන් ඔබ සඳහන් කරනවා මේ ඔක්කොම එක්කහු වෙමුයි කියන කාරණාව. එහෙදි දැන් ක්‍රීඩා අමාත්‍යවරයා මෙලෙස හැමෝටම ආරාධනා කරනවා දැන් ඔබ කෙසේද මේකට මැදිහත් වෙන්න සූදානම්? අඬ ගැහුවොත් යනවද? ඒක නම් මම හැමදාම කියලා තියෙනවා මට කවුරු එතන කියත් මොනවා කරත් මට අදාළ නෑ මේ ක්‍රිකට් පැත්තෙන් ක්‍රිකට් ක්‍රීඩකයන් වෙනුවෙන් මට මේ ඕන වෙලාවක මම උදව්වක් කරන්න කැමතියි නමුත් මං හිතන්නේ ඒක ඔක්කොමලා මට තනියෙන් කරන්න ක්‍රිකට් තරගයක් කරනවා වගේ මේ මට අද ICC එකෙන් දුන්න දේ වුණත් මං හිතන්නේ මට ටීම් එකක් හිටියේ නැත්තම් මට ඒ සහයෝගය දෙන්න ක්‍රීඩකයන් හිටියේ නැත්තම් එතකොට ඒ ෆිට්නස් වලට කෝචස්ලා මගේ දෙමව්පියන් ඒ ඔක්කොම හිටියේ නැත්තම් කවදක්වත් එකට මට ඒ අවස්ථාව කවදක්වත් ලබා ගන්න විදියක් නැහැ. ඉතින් මං හිතන්නේ ඒ වගේම තමයි මේක එක්කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක් උත් නෙමෙයි. එක්කෙනෙක්ගේ ආයතනයක් උත් නෙමෙයි. ඉතින් මේක අපි ඔක්කොමලා එකහු වෙලා මේ කරන්න ඕනේ දෙයක්. ඉතින් මේක එක එක එක්කෙනා එක එක පැත්තට ඇදලා කරන්න බෑ. එක පරමාර්ථයක් ඇතුව ක්‍රිකට් ඉහළම තත්ත්වයට ගේන්න කියන පරමාර්ථය ඇතුව ඔක්කොමලා වැඩ කරන්න ඕනේ. ඉතින් ඒක තමයි මම හිතන්නේ
මම නම් බලාපොරොත්තු වෙන්නේ. ඔබ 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 කණ්ඩායම පිළිබඳව කණ්ඩායම හැඟීම පිළිබඳව මෙහෙම මතක් කරනකොට ජනතාවට ඒ පිළිබඳව ආදරය තව තවත් වැඩි වෙනවා. දැන් මේ ICC තහනම ඉවත් කර ගැනීම වෙනුවෙන් ඔබ පරිණත ක්‍රීඩකයෙක් මේ අන්තර්ජාතික ක්‍රීඩා සංගම් මේ ආදී පිළිබඳව තිබෙන දැනුමත් එක්ක අපි මුලින්ම අපේ රටක් විදිහට හැමෝම එකතු වෙලා කුමක් කළ යුතුයි කියලාද ඔබ යෝජනා කරන්නේ? ඒකයි මම කිව්වේ දැන් ওই සංගම් ඔක්කොම එකව වෙලා මේ ඒගොල්ලන්ට සංගමයේ කිනුත් ඇති වැඩක් නැහැ ක්‍රිකට් එකක් නැත්තම් ඉතින් අපි අවුරුදු ගානක් ගාමිණි දිසානායක මැතිතුමා හුඟක් මහන්සි වෙලා අපිට ICC ස්ටේටස් එක ලබා දුන්නා ඉතින් මම හිතන්නේ අපේ යුතුකමක් ඉදිරියට ඉන්න පරපුරට මේ ඒ අවස්ථාව නැතිකරන එක නෙමෙයි ඒක තව තවත් දියුණු කරන එක තමයි අපේ යුතුකම. ඉතින් ඒගොල්ලන්ට අවස්ථාව දෙන්න ඕනේ ඉස්සරහට ඒගොල්ලන්ට මේකෙන් ජීවිතයක් ඇති කරගන්න පුළුවන් තත්ත්වයකට තිබුණා. මේ ඉතින් මම හිතන්නේ ඒක නැතිකරන එක ඉවත් වෙනකට මම හිතන්නේ හරියන දෙයක් කියලා. ඉතින් ඒක හන්දා අපේ යුතුකමක් තියෙන්නේ මේක එක්කව් වෙලා මේක කරන්න තියෙන හැම පිළියමක්ම කරලා මේ මේ ගමන යන්න අපේ ඉදිරි අනාගතයේ ඉන්න ළමයින්ට ඒ අවශ්‍ය පිළියම බලැස්සි කරන එක තමයි මම හිතන්නේ අපි අපේ පැත්තෙන් කරන්න ඕනේ. ඔබේ සමස්ත පිළිතුර ඇතුළේම අප කියන අපි කියන කාරණාව මතක් කරලා මතක් කිරීම පිළිබඳව අපි ඔබට ගෞරව කරනවා. ඔබ මතක් කළා ඔබේ ජයග්‍රහණය පිටිපස්සේ ඔබ ඔබේ දක්ෂතාවයට මේ හැමදෙනාගේම සහයෝගය ඇති වුණයි කියලා. ඒ සාමූහිකත්වයේ පිළිබඳව ඒ වගකීම් පිළිබඳව මතක් කළාට ස්තුතියි. මුළු රටම වෙනුවෙන් අපි ස්වර්ණවාහිනී පත්තරෙන් ඔබට යලිත් සුබ පතනවා. බොහොම ස්තුතියි අප සමගින් සම්බන්ධ වුණාට. ඒ අරවින්ද ද සිල්වා අප සමගින් කතා කළේ ICC විශිෂ්ටයින්ගේ ලේඛනයට අරවින්ද ද සිල්වා ඇතුළත් වුණයි කියන කාරණාව අපිට බොහොම ආඩම්බරයෙන් උද්දාමයෙන් කියන්නට පුළුවන්කම ලැබීම පිළිබඳව අපි ඔවුන්ට ගෞරව කරන්නට ඕනේ. අපි තාමත් ඒ 1996 ඔවුන් අප වෙත ගෙනා ජයග්‍රහණය ළඟ ඉන්නවා. එහෙම ඉඳිද්දී තමයි මේ 2023 වසරේදී ලංකාවේ ක්‍රිකට් වලට අත්වලා තියෙන ඉරණම පිළිබඳව අපිට මෙලෙස කතා කරන්නට සිද්ධ වෙලා තියෙන්නේ.